Morph කියලා කියන්නේ PowerPoint 2019, 2021, 365 versions වල තියෙන අපිට අතිශයින්ම ආකර්ශනීය PowerPoint slide show හදාගන්න පුළුවන් transition එකක්. ඉතින් මම අද ඉඳලා ඔයාලට කියලා දෙන්න හදන්නේ මේ Morph Transition එක use කරලා ඔයාලට කරගන්න පුළුවන් අතිශයින්ම ආකර්ශනීය animated slide show demonstrations ටිකක්. ඉතින් ඔයාලට අද ඉඳන් පුළුවන් මේ Morph Transition එක use කරලා ඔයාලගේ slide show ආකර්ශනීය කරගන්න පුළුවන් tips ObserverX එකෙන් දැනගන්න. මේ වගේ එකක් හදාගන්න ඕනද? එහෙනම් මෙහෙම කරන්න. මුලින්ම ඔයාලගේ ස්ලයිඩ් එක මෙන්න මේ විදිහට right click කරන්න. ඊට පස්සේ format background. මෙතනින් picture or text field. මෙතනින් files. මෙතනින් ඔයාලට අවශ්‍ය picture එකක් browse කරගන්න. මේ විදිහට picture එක select කරලා insert කරන්න. ඊට පස්සේ ඔයාලගේ ස්ලයිඩ් එක right click කරලා මෙතනින් duplicate slide. ඊට පස්සේ මේ දෙවෙනි ස්ලයිඩ් එකේ මෙතනින් file ගිහිල්ලා ඔයාලට අවශ්‍ය පින්තූරයක් නැවතත් select කරගන්න. ඉතින් මේ විදිහට අපිට පුළුවන් අපේ slides වල background වලට අපිට අවශ්‍ය images දාගන්න. ඉතින් ඔයාලට කැමති ප්‍රමාණයක් මෙන්න මේ විදිහට slides වලට add කරගෙන යන්න. ඔයාලට කරන්න තියෙන්නේ අවසානයට ගතපු slide එක duplicate කරලා ඒකට අවශ්‍ය පින්තූරයක් browse කරලා insert කරගන්න එක. හරි ඔයාලගේ slides ටික add කරගත්තට පස්සේ ඔයාලා යන්න ඕනේ ඔයාලගේ පළවෙනි slide එකට. ඊට පස්සේ ඔයාලගේ slide එක මෙන්න මේ විදිහට zoom out කරගන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට insert shapes ගිහිල්ලා circle එකක් insert කරගන්න. ඔයාලා මෙන්න මේ විදිහට තමයි ඒක adjust කරගන්න ඕනේ. ඊට පස්සේ shape එක මෙන්න මේ විදිහට copy කරලා එතනම paste කරලා control button එක ඔබාගෙන මෙන්න මේ විදිහට resize කරගන්න. ඒ කියන්නේ පළවෙනි shape එකට වැඩිය තරමක් කුඩා කරගන්න. ඒ වගේම නැවතත් ඒ විදිහටම තවත් circle එකක් copy කරලා අරගෙන නැවතත් අර දෙවෙනි circle එකට වැඩිය තරමක් කුඩා වෙන විදිහට ඔයාලගේ circle එක resize කරගන්න. ඔයාලා මේක කරන්න ඕනේ control button එක ඔබාගෙන. එතකොට ඔයාලගේ circle එක එහෙම යන එක නවතිනවා. ඊට පස්සේ ඔයාලගේ shift key එක ඔබාගෙන මේ circle තුල click කරලා මේ circle තුන select කරගන්න. ඊට පස්සේ ඒක right click කරන්න. ඊට පස්සේ මෙතනින් format object. ඊට පස්සේ මෙතනින් slide background field කියලා option එක select කරන්න. ඊට පස්සේ මෙතන line කියන තැන solid line කියලා දෙන්න. ඊට පස්සේ මෙතන line color එක සුදු පාට select කරන්න. ඊට පස්සේ මෙතනින් transparency 50% කියන 50% විදිහට set කරන්න. ඊට පස්සේ මේ circle තුන select කරලා copy කරන්න. ඊට පස්සේ ඔයාගේ ඊතුරු slides සියල්ලට මේ circles තුන paste කරගෙන යන්න. මෙන්න මේ විදිහට. ඊට පස්සේ ඔයාලගේ slides වලට අදාළ text එක මෙන්න මේ විදිහට insert කරගන්න. ඊට පස්සේ මේ එක slide එකේ එක circle එක මෙන්න මේ විදිහට adjust කරගන්න. ඉතින් ඔයාලගේ සියලුම slides වල තියෙන circles මෙන්න මේ විදිහට එහාට මෙහාට කරලා adjust කරගන්න.
හරි. ඔයාලගේ ස්ලයිඩ්ස් සියල්ල මෙන්න මේ විදිහට සිලෙක්ට් කරන්න. ඒකට ඔයාලට කරන්න පුළුවන් ඔයාලගේ ස්ලයිඩ් එක ක්ලික් කරලා shift key එක ඔබාගෙන අන්තිම ස්ලයිඩ් එක ක්ලික් කරා නම් ඔයාලගේ ස්ලයිඩ් සියල්ල සිලෙක්ට් වෙනවා. ඊට පස්සේ transitions ඊට පස්සේ මෙතනින් morph කියන transition එක දෙන්න. හරි. අපේ වැඩේ අවසానයි. අපි බලමු අපේ ස්ලයිඩ් ෂෝ එක ප්ලේ කරලා. ඉතින් ඔයාලට මේ වගේ attractive PowerPoint tips දැනගන්න ඕන නම් ObserverX subscribe කරලා notification on කරලා තියාගන්න. ඊළඟ වීඩියෝ එකේ හම්බ වෙනකම් මම ගිහින් එන්නම්. බොහොම ස්තුතියි.